දුවේ පුතේ වචන ශබ්ද කිරීමේ පාඩම් මාලාවේ 4 වෙනි වීඩියෝ එක තමයි ටීචර් අද මේ පුතාලට අරගෙන ආවේ. අද අපි ඉගෙන ගන්නේ vowel letter E. vowel අකුර E වල ශබ්ද ටික ඔක්කොම හඳුනා ගනිමු. right අපි බලමු. vowel E. දැන් අපි කතා කරන්නේ මේ vowel E. ඔන්න දූලා පුතාලා බලන්න. E. E අකුර ආවහම වචන කොහොමද ශබ්ද වෙන්නේ? මෙන්න පුතේ පළවෙනියටම ටීචර් ලියලා තියෙනවා E එකතු වෙනකොට e කියන සවුන්ඩ් එක එනවා. double E කියන සවුන්ඩ් එක එනවා. ওই විදිහට ටීචර් ටික ඔක්කොම පහතට ලියලා තියෙන්නේ. අපි ඉස්සෙල්ලම බලමු E කියන එකේ e කියන සවුන්ඩ් එකෙන් හැදෙන වචන ටික කොහොමද කියවන්නේ කියලා. B E D. දැන් මේක මෙතන e කියන සවුන්ඩ් එක නම් මේක bed bed. D E N den E double G egg hen hen jet jet let men net net. next one double E එනකොට අපිට සවුන්ඩ් එක දෙන්නේ E කියන සවුන්ඩ් එක. සිංහලෙන් අපි අකුරු ලිව්වොත් මෙන්න මේ සවුන්ඩ් එක තමයි අපිට එන්නේ. E. නම් ගම් ලියනකොටත් මේකනේ ආවේ. ඩබල් E වල සවුන්ඩ් එක E සවුන්ඩ් දීර්ඝ ස්පිල්ලේ සවුන්ඩ් එක. double EL eel B double E bee D double E D deed F double E D feed G double E S E geese H double E L heel J double E P jeep. next one ඒ E sound එකම අපිට තවත් vowel දෙකක් එක ළඟට එනකොට ගොඩක් තැන්වල සමහර තැන්වල නම් මේක EA දීර්ඝ ස්පිල්ලේ හඬම එන්නේ නැහැ. දැන් BEAR එනකොට අපි ශබ්ද කරන්නේ ඒක bear කියලා වලහා. දැන් මෙතන EA මේ කියා දෙන්නේ දීර්ඝ ස්පිල්ලේ හඬ එන වචන මොනවද කියලා අපි බලන්නයි යන්නේ. E sound එක EA මේකත් E මේකත් E EA right EAT eat BEAT beat DEAL deal HEAT heat JEANS jeans LEAF leaf MEAT meat READ read NEAT neat TEAM team. දැන් අපි ඊ අකුරේ ශබ්ද දෙකක් ඉගෙන ගත්තා. ඒ සවුන්ඩ් එකයි ඊ සවුන්ඩ් එකයි. ඔන්න දුවේ පුතේ දැන් අපි ඉගෙන ගන්නේ ඊ කියන vowel එක W කියන අකුරත් එක්ක එකතු වුණාම හැදෙන ශබ්දේ කොහොමද කියලා. EW. එතකොට ශබ්දේ හැදෙන්නේ ඌ කියන සවුන්ඩ් එක තමයි හැදෙන්නේ. වචන ටිකක් අපි කියවමු බලන්න. BREW. දැන් අපි දන්නවා BR කියනකොට බ්‍ර් කියන සවුන්ඩ් එක එන්නේ. හල් බයන්නේ නැහැ, හල් රයන්නේ නැහැ. ඒක ඌ එකතු වෙනකොට brew. CR කර් CREW crew. FLEW FL විතරක් නම් fl. EW flew. GREW grew. බලන්න මේවා හරි ලේසි. දැන් අකුරු ගොඩක් එන වචනයක් අහුනොත් අපිට මේවා මෙහෙම කියව ගත්තාම කටට හුරු වුණාම අපිට මේ වචනේ කියවන්න පුළුවන් නේද? next one E අකුර R අකුරත් එක්ක E අකුරයි R අකුරයි එක ළඟට එනකොට අපි බලමු එන ශබ්දේ හැදෙන හැටි පුතාලා කොහොමද කියලා. මේ දෙන්නත් එක්ක ඉස්සරහෙන් එන්න ඕනේ කොන්සනන්ට් එකක්. අන්න එතකොට හඬවල් හැදෙනවා. මෙන්න බලන්න. මේකේ ශබ්දේ ER එකතු වෙනකොට එහෙනම් මේ ඉස්සරහට කොන්සනන්ට් එකක් එනකොට බලමු ශබ්දය හැදෙන හැටි. TERM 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 DUSTER duster. අපි දන්නවනේ vowel U වල vowel U
නම් ගම් ලියනකොට නම් මෙයා කෙටි පාපිල්ලට අපි භාවිතා කළේ. කෙටි පාපිල්ලට. දැන් මේ U කියන vowel එකේ බොහෝ තැන්වල තියෙන අ සවුන්ඩ් එක. අ සවුන්ඩ් එක. අම්බ්‍රෙල්ලා, අංකල්, අම්පයර් ඒ වගේ අ සවුන්ඩ් එක තියෙන්නේ ගොඩක් තැන්වල. ඒක තමයි මෙතෙන්ටත් ඇවිත් තියෙන්නේ. duster. Next one eraser. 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 fatter. fatter. glitter. glitter. තවත් ගොඩක් වචන තියෙනවානේ. ගොඩාක් වචන තියෙනවා අපිට මේ වගේ හඬ හැදෙන ඒවා. මෙන්න අපි තවත් ටිකක් තියෙනවා. ඒ ටිකත් කියමු. heater. heater. ea මෙතන එනකොට දීර්ඝ ස්පිල්ලේ හඬ e සවුන්ඩ් එක මෙතන ට සවුන්ඩ් එක. heater. later. later. matter. matter. ruler. ruler. teacher. teat. අපි දැන් දන්නවනේ ea කියන වචන අකුරු දෙක බොහෝ වචනවල එන්නේ දික්ක ස්පිල්ල කියලා. සිංහලෙන් දීර්ඝ ස්පිල්ල කියලානේ අපි කියන්නේ. එතකොට මේක teat. cher ch. ch වල ශබ්දේ උච්. උච්. ඒකට එකතු වෙනකොට ch. මේවා හරිම ලේසි. රටාව විතරයි අල්ල ගන්න ඕනි. super. super. දැන් මෙතන උ සවුන්ඩ් එක තියෙන්නේ u අකුරේ. super. super. dinner. dinner. summer. summer. මෙයත් මේ u vowel එක අ සවුන්ඩ් එක. winter. winter. marker. දැන් a අකුරට r අකුර එකතු වෙනකොට කලින් වීඩියෝ එකේදී ටීචර් කියා දුන්නා මේක ආ සවුන්ඩ් එක කියලා. එහෙනම් මේ m අකුරට එකතු වෙනකොට marker. marker. right? මෙන්න දුවේ පුතේ අපි මුලින්ම ඉගෙන ගත්තා මේ e vowel එකේ ශබ්ද ඉගෙන ගන්නකොට අපි ඉගෙන ගත්තා ea වල දීර්ඝ ස්පිල්ල තියෙනවා කියලා. ඩබල් ඊත් එක්ක ea ඊළඟට ඉගෙන ගත්තා. එතකොට ඒකේ ශබ්දයාවේ දීර්ඝ ස්පිල්ලනේ. දැන් මෙතන මෙයාගේ හඬ හැදෙන්නේ දීර්ඝ ස්පිල්ල නෙමෙයි. මෙයාගේ හඬ හැදෙන්නේ කියන හඬ. අපි කියවලා බලමු වචන ටිකක්. ear ear අපේ කනට අපි කියන්නේ ear කියලානේ. ear. dear dear. fear fear. clear clear. hear here. near near. year ear. right? ඒකේ තවත් හඬක් තියෙනවා. දැන් මෙතන ea ඊළඟ එකත් ea. ඒකේ ශබ්දය හැදෙන්නේ මේක මේක බලමු එහෙම වචන මොනවාද කියලා. bear bear bear. දැන් මෙතන මේක bear. මේක dear මේක bear. ඉංග්‍රීසි වල හැටි ඉංග්‍රීසි වල අර අපේ සිංහල වල වගේ නියම ක්‍රමයක් නැහැනේ. නියම ක්‍රමයක් නැහැ. සමහර තැනක එක අකුරක් ඉදම තවත් හඬක් තවත් තැනක තවත් හඬක්. හැබැයි මේවා අමාරු නෑ. මේවා පොතේ පතේ අහු වෙනවා ඕන තරම් අපිට කියවනකොට මේවා නිකම්ම අපිට හුරු වෙනවා. කියන සවුන්ඩ් එකෙන් එන වචන ආයසරයක් කියවමු. bear bear. wear wear. tear tear tear. bear wear tear. right? දුවේ පුතේ අද අපි e vowel එකත් ඉගෙන ගත්තා. පුතේ මේක ගොඩාක් වැදගත් වෙනවා. ගොඩාක් ඔයාලට ප්‍රයෝජනවත් වෙනවා. පුතාලා පොතක් අරගෙන මේ ටික ලියනවා නම් ලියලා ටීචර් කියවනවා වගේ කියවනවා නම් හොඳට ප්‍රැක්ටිස් වෙනවානේ. එහෙම ප්‍රැක්ටිස් වුණාම ඔයාලට හොඳයි ලේසි ඊළඟ vowel අකුර කියා දෙනකොට මුලින් කියලා දීපුවා පුතාලට හොඳට ප්‍රැක්ටිස් වෙලා ඉවරයි. හරි එහෙනම් අපි ඊළඟට vowel I ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. goodbye all.